iPhone කියලා පිළිගන්නවා ජමාටෙක් YouTube channel එකේ ගෙන අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න යනවා වගේ Android phone එක කොහොමද ස්පීඩ් කරගන්නේ කියලා. ඉතින් mobile phone එකක් ගත්තට පස්සේ අපේ හැමෝටම තියෙන ලොකු ප්‍රශ්නයක් මේක. phone එකට විවිධ application install කරනවා, විවිධ app download කරනවා, ඒ වගේම විවිධ games download කරනවා. මේ නිසා අපේ phone එක slow වෙන ගතිය ගොඩක් වැඩි. ඒ නිසා අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා වගේ phone එක ස්පීඩ් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම storage එක full නම් මේ ෆෝන් එක ස්ලෝ වෙන්න බලපාන එක ගොඩක් වැඩි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එකතු වෙන්න. ඊට පැත්තෙන් ඔන්න notification bell icon එක අතොල් දාන්න අමතක කරන්න බෑ. එහෙනම් අපි ඉක්මනටම යමු අද වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේදී කියලා දෙනවා ඔයාගේ storage එක full නම් ඒ ස්ටෝරේජ් එක වැඩි කරගන්නේ කොහොමද කියලා. මොකද ස්ටෝරේජ් එකත් බලපානවා ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන්න ස්පීඩ් වෙන්න. හරි, පළවෙනි දේ ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකට ගිහිල්ලා ඔයාට අනවශ්‍ය ෆොටෝ ඩිලීට් කරලා දාන්න ඕනේ. ඔයාට අනවශ්‍ය ෆොටෝ ටික ඩිලීට් කරලා දාන්න. මම මෙන්න මේ විදිහට ඩිලීට් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන අනවශ්‍ය ෆොටෝ ඩිලීට් කරලා දාන්න. දෙවෙනි දේ තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන අනවශ්‍ය ඇප්ලිකේෂන්. ඒ කියන්නේ ඔයා තාමත් වැඩ කරන්න තියෙන වගේ ෆෝන් එකේ තියෙනවා. හැබැයි ඒවා ඕපන් කරලවත් නැහැ. ඔයාට ඒ වගේ කිසි ප්‍රයෝජනයකුත් නැහැ කියලා හිතන ඇප්ලිකේෂන් ඔයාට තියෙන්නේ uninstall කරලා දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් delete කරලා දාන්න. මේ විදිහට කරපුවාම ඔයාගේ ටික කාලයක් ඇද්දී ඔයාලට තේරෙයි ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් වෙනවා කියලා. ඊළඟට අපි කතා කරන්න යන්නේ මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වුණ දේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක ස්පීඩ් කරගන්නේ කොහොමද කියලා. මේ දේ කරාට පස්සේ ඔයාට තේරෙයි ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් ස්පීඩ් වෙනවා. හරි, මේ දේ කරන්න ඔයාට ඕනේ ඔයාගේ ෆෝන් එකේ setting application එක. මම මේ විදිහට මගේ ෆෝන් එකේ setting application එකට යන්න. මේ විදිහට setting application එකට ගියාට පස්සේ අපිට යන්න තියෙන්නේ about phone එකට. about phone වලට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා build number කියලා. මෙන්න මේ build number කියන එකට 6 සැරයක් ක්ලික් කරන්න ඕනේ. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකට පාස්වර්ඩ් එකක් දාලා තියෙනවනම් මෙතනදී පාස්වර්ඩ් එක දීලා ඕකේ කරගන්න. ඊට පස්සේ ඩෙවලොපර් ඔප්ෂන් එක ඉනේබල් වෙනවා. දැන් ඔයාලගේ අලුතෙන් එකක් ඇවිල්ලා ඩෙවලොපර් ඔප්ෂන් කියලා. ඔයාලා මේ ඩෙවලොපර් ඔප්ෂන් කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. මම මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. හරි. ඔයාලට මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන window animation scale කියලා. ඊට පස්සේ තියෙනවා translation animation scale කියලා. ඊට පස්සේ තියෙනවා animation duration scale කියලා. මෙන්න මේ විදිහට තුනක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මම ඔය ටික කොහොමම තියාගෙන මම මේ setting එක වෙනස් කරන්න කලින් YouTube එකට ගිහින් පෙන්නන්න. හරි, මම දැන් YouTube එකට යනවා. හරි, මම දැන් YouTube එකට ගියන්නම්. මේ විදිහට ඔයාලට පේනවා ස්ලෝ වෙනවා. ඒ කියන්නේ ෆෝන් එක ස්ලෝ වෙනවා YouTube එක ඕපන් වෙන්න. ඉතින් ඔයාලට තේරෙනවා මේ රවුමත් ගොඩක් හිමීට කරගෙන වීඩියෝ එහෙම පෙන්නන්න. ඉතින් මම දැන් ඔයාලට අන්න අර විදිහට අර මේ setting තුන හදලා ඔයාලට දැන් YouTube එකට ගිහින් පෙන්නන්න. මෙන්න මේ විදිහට මම කිව්වා window animation scale එකයි, translation animation scale එකයි, animator duration scale මේ තුන වෙනස් කරගන්න ඕනේ. එන්න මේ පළවෙනි තියෙන window animation scale එකකින් උඩ ටච් කරලා මේකේ තියෙන ඔයාගේ එක කියලා දාලා ගුණ කිරීම ඇත්තේ. ඉතින් එහෙම නැත්නම් ඔයාගේ 1.5 දාලා ගුණ කිරීම ඇත්තේ. ගොඩක් කලාවට 1 දාලා ගුණ කිරීම තමයි තියෙන්නේ. මම මේ විදිහට animation scale එක 0.5 දාලා ගුණ කිරීම දාගන්න. ඒ කියන්නේ මේ දෙවෙනි එක. මෙන්න මේ තුනින් මේ දෙවෙනි එක දාගන්න. ඔයාලට කැමති නම් මේක ඕෆ් කරගන්නත් පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම අහපා YouTube එකට යන්න. හරි, මම දැන් මේ විදිහට YouTube එකට යනවා. ඔයාලට පේනවා මේක ගොඩක් ඉක්මනට ලෝඩ් වුණා. මම දැන් අහපව ක්ලෝස් කරගන්න. අහපව ක්ලෝස් කරගෙන මම YouTube එකට යන්න. ඉතින් ඔයාලටම තේරෙන්න ඇති ලොකු වෙනසක් තියෙනවා ෆෝන් එකේ. මේ loading speed එක එහෙම ගොඩක් හොඳට තියෙනවා. slow phone වලට game ගහන අයට එහෙම ගොඩක් ඇද. ඉතින් ඔයාලට පේුණා අර විදිහට ගොඩක් කලා රවුම කරකුනේ නැහැ. ගොඩක් ඉක්මනට ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක try කරලා බලන්න. channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button press කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ අලුත් වීඩියෝ දිගටම බලන්න.
ඊට හැබැයි තියෙන notification bell icon එකත් ඔයාලා අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනටම තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.